ඉතින් ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් මේ දැම්ම පහලින් තියෙන රතු පාට subscribe button එක click කරලා ඊටත් එහෙන් තියෙන bell icon එක all කරගන්න. එතකොට තමයි මගේ YouTube එකට අලුත් වීඩියෝ එක අප්ලෝඩ් කරපු ගමන් ඔයගොල්ලන්ට notification එකකින් මගේ අලුත් වීඩියෝ එක ඉක්මනටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හොඳයි guys එහෙනම් ඔන්න මේ වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් TubeBuddy extension එක කොහොමද download කරන්නේ සහ ඒකට නිවැරදිව sign in වෙන විදිය ගැන මේ වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ඒකේ ගොඩක් වාසි තියෙනවා ඔයගොල්ලන්ට ඒවත් ඉස්සරහට මම කතා කරන්නම්. මේ වීඩියෝ එකෙන් නෙවෙයි වෙන වීඩියෝ එකකින්. එහෙනම් යන්න ඔයගොල්ලන්ගේ web browser එකක් open කරගෙන ඔයගොල්ලෝ යන්නේ extension කියලා type කරගන්න search bar එකේ මගේ මේ පහළ තියෙනවා ඒකෙන් මම යන්න මේ විදියට load වෙනවා extension කියලා search කරාම ඊට පස්සේ ආවන්නේ ඔයගොල්ලෝගේ search bar එක පෙන්නනවා වම් පැත්තෙන් search bar එකට ගිහිල්ලා TubeBuddy කියලා ඔයගොල්ලෝ search කරගන්න මම මේ විදියට search කරගන්නවා සිග්නල් පොඩ්ඩක් මදි ඒකයි පොඩ්ඩක් ලොග් වෙන්න වෙලා යන්නේ හරියන්නේ මේ විදියට බලා ගන්න පුළුවන් ඔය කට්ටියට පළවෙනියටම තියෙනවා TubeBuddy extension එක මේ විදියට ඉතින් මේක උඩ ටච් කරන්න ක්ලික් කරන්න ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ නිල් පාට කොටුවක් ඇතුලේ add to මොකක්ද තිබ්බනේ කියව ගන්න බැරුණා ඒක දෙන්න ඊට පස්සේ මෙතන allow කරන්න එකක් එනවා ඒකත් add දෙන්න ඊට පස්සේ ඕක කට්ටියට බලා ගන්න පුළුවන් මේක වම් පැත්තෙන් ඩවුන්ලෝඩ් වෙන ඔටෝ හරි ඩවුන්ලෝඩ් වෙලා වුණා පස්සේ ඕක කට්ටියට මේ විදිහට වැටෙනවා ඔටෝම ලෝඩ් වෙනවා මේ විදිහට මේක ක්ලෝස් කරලා දාන්න මෙතනුත් අපිට sign in වෙන්න පුළුවන් මේ ක්ලෝස් කරලා දාන්න මම මේක ක්ලෝස් කරන්නම් හරි ඔය කට්ටියට පේනවනේ මේක ඇඩ් වෙලා තියෙනවා මම new tab එකක් open කරලා ආපහු YouTube එකට ගිහින් පෙන්නන්න ඕගොල්ලොන්ව YouTube එකට log වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන රතු පාටින් error එකක් තියෙනවා ලොකුවට ඉතින් ඒක වැටලා තියන්නේ අපි තාම sign in වෙලා නැති නිසා ඔය කට්ටියට මේ TB කියලා රතු පාටින් තියෙන තැන උඩ ඔය කට්ටිය ක්ලික් කරන්න හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ටික් දෙකක් දාන්න දෙනවා ඒ ටික් දෙක දැම්මම මෙතන රතු පාට නිකන් බොක්ස් එකක් වගේ ඕපන් වුණා මේක උඩ ක්ලික් කරාම මේ විදිහට ලොග් වෙනවා ඔයගොල්ලොත් මේ විදිහටම කරන්න sign in වෙන විදිහ තමයි මම දැන් ඔයගොල්ලන්ට නිවැරදිව කියලා දෙන්නේ ඊට පස්සේ ඔයාලනේ ඔයාගේ YouTube channel එක කරන email එකෙන් තමයි මේ TubeBuddy app එකට log වෙන්න ඕනේ ඉතින් මම මේ විදිහට email එකකින් ඔය කට්ටියට පෙන්නන්න ඕන නිසා log වෙනවා ඔය කට්ටිය log වෙන්න ඕනේ ඔයාගේ YouTube එකේ email එකෙන් යාළුවනේ ඊට පස්සේ මේ විදිහට ආයෙත් අහනවා email එක ඒ email එකම මෙතන select කරගන්න ඕගොල්ලොන්ගේ තියෙන එක YouTube channel එකේ එක ඊට පස්සේ මෙතන පහළට ගියාට පස්සේ මේ මෙතනත් මේකට අනිවාර්යෙන් allow කරන්න ඕනේ Hey there. Subscribe to my channel and also press this bell icon. මේ විදිහට log වෙනවා යන්න ඕගොල්ලොන්ව හරි ඊට පස්සේ උන් ආයෙත් refresh වෙනවා යන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් දැන් අර error mark එක තිබ්බ එක නැති වෙලා TB කියන තැන TB කියලා තියෙන තැන නිල් පාට රවුමක් වගේ වැටලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයා නිවැරදිව හරියට මේකට sign in වුණාම තමයි මේ විදිහට වැටෙන්නේ. මේ app එකෙන් මේ extension එකෙන් අපිට ගොඩක් වැඩ ගන්න පුළුවන් යාළුවනේ YouTube channel එකක් කරන කෙනෙක්ට. ඉතින් tag හොයාගන්න පුළුවන් අපි මොකක් හරි title එකක් search කරවුවොත් ඒක කොහොමද කොච්චර මේ මිනිස්සු ඒ කියන්නේ YouTube භාවිතා කරන අය ඒ අපි type කරපු එක කොච්චර දුරට හොයනවද මේ වගේ දේවල් ගොඩක් දේවල් අපිට දැනගන්න පුළුවන් keyword හොයාගන්න පුළුවන් එතකොට description එකක් tag එකක් ගොඩක් දේවල් මේ TubeBuddy app එකෙන් කරන්න පුළුවන් අපේ වීඩියෝ එකක් රෑන්ක් කරගන්න මේ එක්ස්ටෙන්ෂන් එක ගොඩක් වැදගත් වෙනවා යාළුවනේ අපිට. ඉතින් මේ ඇප් එක ගැන මේ එක්ස්ටෙන්ෂන් එක ගැන මම වෙනම ඔය කට්ටියට කතා කරන්නම්. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දුන්නේ ඩවුන්ලෝඩ් කරගන්න විදිය සහ නිවැරදිව මේකට sign in වෙන විදිය ගැන.
ඉතින් යාළුවෝ වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න කමෙන්ට් එකක් දාන්න පහලින් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් වීඩියෝ එක ෂෙයා කරන්න තව කෙනෙක්ට දැනගන්න. ඉතින් SL Bonn Academy channel එක subscribe කරලා නැත්නම් යාළුවෝ subscribe කරලා එකතු වෙන්න. බෙල් එක ඕල් කරවුවොත් මම දාන වීඩියෝ එක ඉක්මනින්ම බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හමුවෙමු. ජය වේවා.